ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. වෙනදා වගේම ලස්සන වෙන්න කියන වටිනා වැදගත් වීඩියෝ එකක් තමයි ඔයගොල්ලෝ වෙනුවෙන් අරගෙන ආවේ. වීඩියෝ එකට කියලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් ගොඩ දෙනකොට මේ දවස්වල ආර්ථික තත්ත්වයන්ත් එක්ක ගෙදරදීම ආයුර්වේද shampoo එකක් හදාගන්න විදිය තමයි අරගෙන ආවේ. මේකට එකතු කරන අමුද්‍රව්‍ය ගත්තොත් අපේ කොණ්ඩේ නිරෝගී කරන්න විශේෂයෙන්ම හිස් කබලේ හිස කෙස් වර්ධන වේගය වැඩි කරන්න වගේම හිස් වල තත්ත්වයන් දිනපතා භාවිතයෙන් නැති කර ගන්නත් ඔන්න හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම කොණ්ඩේ වර්ධනය කරන්න කොෆී කියන දේ ගොඩාක් උදව් වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඒක ඇත්තක්. මොකද කොෆී ඔයිල් එක හදන විදියත් කියලා දුන්න මමත් දැන් පාවිච්චි කරනවා. මේ සීත කාලේ නම් චුට්ටක් පාවිච්චි කිරීම අඩුයි. මොකද තෙල් ගාගෙන ගොඩාක් වෙලා ඉන්නත් බැරි නිසා මම සමහරවිට තෙල් ගානේ නැහැ රස්නේ කාලේ තරම්. හැබැයි ඔයගලන්ට කියන අනිවාර්යයෙන්ම ඔයිල් එක try කරන්න ගොඩාක් හොඳ results ලැබෙනවා. ඉතින් මම මේ කියලා දෙන ආයුර්වේද shampoo එකට අඩංගු කරලා තියෙන ingredients නිසා ඔයාලට පේනවා ඇති කොණ්ඩේ හරිම නිරෝගී පෙනුමක් තියෙනවා. ඒ වගේම තමයි හිස් කබලේ හිස් වල තත්ත්වයන් කාලයක් භාවිතා කිරීමෙන් නැති කර ගැනීමේ හැකියාව ලැබෙනවා වගේම ඔයගලන්ට පුළුවන් හිස කෙස් ඉතාමත් ඝනව කඩා හැලෙන විදියට ලස්සනට තියාගන්න. ඉතින් වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේක හදාගෙන පාවිච්චි කරන්න කොහොමද කියලා. අපි බලමු අපිට මේ shampoo එක හදාගන්න මොනවද අවශ්‍ය වෙන දේවල් කියලා. aloe vera gel අවශ්‍ය වෙනවා. ඉතින් මම Dr. Ashel aloe vera soothing gel එක අරගෙන තියෙනවා. ඊළඟට අවශ්‍ය වෙනවා coffee. මෙතනදී Nescafe තමයි අරන් තියෙන්නේ. හැබැයි මේකට ඔයාලට හරිස්චන්ද්‍ර වගේ දෙයක් වුණත් ලංකාවේදී ගන්න පුළුවන්. ඕනම coffee වර්ගයක් ගන්න පුළුවන්. ඊළඟට මම අරගෙන තියෙනවා shampoo එකක්. මේක normal shampoo එකක්. ඔයාලට මේ shampoo වෙනුවට liquid castile soap එක ගන්න පුළුවන්. දිය කරලා අරගෙන නැත්නම් liquid castile එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් Dove shampoo එකක් ගන්න පුළුවන්. Sunsilk ගන්න පුළුවන්. එහෙම නැත්නම් palm olive, L'Oreal, Vatika වගේ ඕනම හොඳ වර්ගයේ shampoo එකක් ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා vitamin E. vitamin E කරල් දෙකක් තියෙනවා මම අරගෙන. අපි බලමු දැන් ආයුර්වේද shampoo එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම මේ ආයුර්වේද shampoo එක හදාගන්න කරන්නේ අපි aloe vera gel අරගන්න එක. ඉතින් aloe vera gel තේ හැඳි දෙකක් මේකට එකතු කර ගන්නවා. ඊළඟට අපි මේකට එකතු කර ගන්නවා coffee අපි මෙතනදී මේස හැඳි එකක් පුරවපු මේස හැඳි එකක් එකතු කර ගන්නවා. එකක් විතර පුරවලා ගන්න. ඊළඟට අපි මේකට එකතු කර ගන්නවා විටමින් E කරල් දෙක. ඉතින් විටමින් E ලංකාවේ තියෙනවා ෆාමසි වල ගන්න. මේ විදිහට විටමින් E කරල් දෙකම එකතු කර ගන්න. ඊළඟට අපි ගන්න shampoo එක තමයි එකතු කර ගන්න තියෙන්නේ. ඉතින් මේ shampoo එක නම් bio shampoo එකක් මොනවද මේ passion වලින් හදලා තියෙන. ඉතින් මම ඒකෙන් ටිකක් මේ විදිහට mix කර ගන්නවා ඇති වෙන ප්‍රමාණය එනකම්. ඉතින් අර ඔයාලට liquid castile soap වෙනම ගන්න එකත් ලොකු ගාණක් යන හින්දා ඔයාලගේ තියෙන shampoo එකක් එකතු කර ගන්න පුළුවන්. baby shampoo එකක් වුණත් මෙතනදී එකතු කර ගන්න පුළුවන්. මේ විදිහට අපි දැන් shampoo එක හොඳින් කලවම් කර ගන්නවා. ඉතින් මේක ඕනම කාලයක් තියාගන්න පුළුවන්. ඔයාලට room temperature එකේ තියාගන්න පුළුවන් කාමර උෂ්ණත්වය. මොකද මේක shampoo එකක් නිසා මේකට අපි කිසිම natural දෙයක් ඒ කියන්නේ fruit extracts එතකොට aloe vera ගස් වලින් ගන්න එක අපි දේවල් එකතු කරලා නැහැ. ඔක්කොම මේ ready made ඒවා තමයි එකතු කරලා තියෙන හින්දා අපිට මේවා ඕන කාලයක් මේ shampoo හදාගෙන තියාගන්න පුළුවන්. ඉතින් දැන් මේ shampoo ටික මම හදාගත්තේ මගේ husbandටත් එක්ක. මේ bottle එකේ තව shampoo ඉතුරුයි. මම මේ shampoo ඔක්කොම ටික මේ bottle එකට දාලා හොඳට කලවම් කරගන්න. අපි මේ shampoo ටික ඔක්කොම මේ shampoo bottle එකට තමයි එකතු කරගන්නේ. මොකද මගේ මේ shampoo bottle එකේ තව චුට්ටක් shampoo තියෙන හින්දා අපේ coffee shampoo එකත් මෙහෙම එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේක බීටරයක් ආධාරයෙන් හොඳට තිය කරගන්න. බීටරයක් නැති අයට පුළුවන් හොඳට ගෑරපුවක් හරි නැත්නම් hand whisk එකකින් හරි හොඳට කැටි ගැහෙන්නේ නැති වෙන කලවම් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක කැට පිටින්ම බොටල් එකකට දාගෙන ඊට පස්සේ මේක හොඳට සොලවලා භාවිතයට ගන්න.
මේ තියෙන හැම දෙයක්ම ආයෙත් දාගන්න හොඳට. ෂැම්පූ එක දැන් දාගෙන තියෙන්නේ මම මේක හොඳින් බොටල් එක සෝලවල තමයි පාවිච්චියට ගන්නෙ. මෙහෙම හොඳින් හෙලෙව්වම අපිට ෂැම්පූ එකත් එක්ක අපි දාපු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳට කලවම් වෙනවා. දැන් ඉතින් බලමු මේක අපි පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ කොෆි ෂැම්පූ එක. ඔයාලට පේනවා ඇති. අපි දැන් බලමු මේක පාවිච්චි කරන විදිය කොහොමද කියලා. හරි ඉතින් අපි දැන් ආයුර්වේද ෂැම්පූ එක හදාගෙන තියෙන්නේ. ඉතින් මේ තියෙන ආයුර්වේද ෂැම්පූ එක මම ඔයගලන්ට පෙන්නන්න. ඉතින් දැන් ඔයගලන්ට මම අද නාන දවස ඉතින් මේ පේනවද කොණ්ඩේ දැන් ෆ්‍රිසි වෙලා තියෙන්නේ. මොකද උඩට බැඳගෙන ඉන්නවා, පොනිටේල් දා ගන්නවා, වැඩ ගොඩයි. ඉතින් දැන් මම ෂැම්පූ කරාට පස්සේ බලමු කොණ්ඩේ කොයි විදිහට දෙන්නේ කියලා. ඔයාලා දැක්කා අපි ෂැම්පූ එක හදපු විදිය. අපි මෙතනදී කන්ඩිෂනර් මුකුත් එකතු කරේ නැහැ. ඉතින් දැන් බලමු මේ ෂැම්පූ එක පාවිච්චි කරාට පස්සේ hair dryer එකෙන් කොණ්ඩේ වේලා ගත්තට පස්සේ කොහොමද අපේ hair එක shiny healthy විදියට එන්නේ කියලා. ඉතින් එහෙනම් මම දැන් කොණ්ඩේ තෙමාගෙන එන්න. හරි දැන් මම කොණ්ඩේ හොඳට තෙමා ගත්තා. දැන් අපි ෂැම්පූ එක මේ විදියට අරගමු. අපිට පේනවනේ. මේ විදියට අපි ෂැම්පූ එක ගමු. දැන් තියෙන්නේ මේක හොඳට හිස් කබලේ කුණු ටිකත් ඉවත් කරගනිමින් හොඳට මුළු කොණ්ඩේටම වදින විදියට ෂැම්පූ කරන්න. ඉතින් මේක healthy shiny hair එකක් කරගන්න තමයි මේ ෂැම්පූ කරන්නේ. මේ ෂැම්පූ එක අපි හදාගත්තේ කන්ඩිෂනර් මම අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. මොකද කොණ්ඩේට තෙතමනේ අත්‍යවශ්‍යයි පිටරටකදී විශේෂයෙන් මොකද අපි උණු වතුර නානවා. එතකොට සමහරවිට ඔයිල් ට්‍රීට්මන්ට් කරන්න බැරි වෙනවා. අපේ කොණ්ඩේට තෙතමනේ ලැබෙන්නේ නැහැ. කන්ඩිෂනර් එකකින් තෙතමනේ ලැබෙනවා. සහ කොණ්ඩේ හොඳට කඩහැල ස්වභාවයක් එනවා. අනිත් දේ තමයි මේ ෂැම්පූ එකට අපි කන්ඩිෂනර් එකතු කරේ නැහැ. නමුත් ලැබෙන ප්‍රතිඵලය කන්ඩිෂනර් එකතු කරා වගේම තියෙන හින්දා බලමු ලැබෙන ප්‍රතිඵලය කොහොමද කියලා. මම නාගත්තා hair dryer එකෙන් දැන් කොණ්ඩේ වේලමු. අද සීත කාලේ හින්දා මම ගොඩක් වෙලා කොණ්ඩේ තෙත තියාගන්න නැහැ. ටවල් dry කරගන්නෙත් නැහැ. ඉක්මනට මේ hair dryer එකෙන් වේලලා පෙන්නන frizzy වෙලා තිබුණේ hair එක කොහොමද shiny silky hair එකක් වෙලා තියෙන්නේ කියලා. විදියට තමයි අපි ආයුර්වේද ෂැම්පූ එක ගෙදරදීම හදාගන්නේ. මෙතනදී ඔයගලන්ට ඕනම ෂැම්පූ වර්ගයක් භාවිතා කරන්න පුළුවන්. ඔයාගේ බජට් එකේ හැටියට ගන්න. මොකද අපි මෙතනදී එකතු කරන ඉන්ග්‍රීඩියන්ට් ෂැම්පූ එකට වඩා ගොඩාක් පවර්ෆුල්. ඉතින් ඒක නිසා ඔයගලන්ට ගොඩාක් හොඳ රිසල්ට්ස් මේ ෂැම්පූ එකෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම try කරන්න. මේක ඇත්තටම අත්දැක බලලා තමයි ගෙනාවේ. මේක මම කියන්නේ YouTube වීඩියෝ එකකින් දැක්ක පිටරට වීඩියෝ එකකින්. ඉතින් ඒක ඔයගලන්ට ගේන කලින් මම පාවිච්චි කරලා බැලුවා හොඳද නරකද කියලා. ඒකෙදී ඒගොල්ලෝ දෙහි එකතු කරා. මම ඇත්තටම දෙහි එකතු කරන්නේ නැහැ. මොකද අපි දෙහි තම්බල නෙවෙයි මේකට එකතු කරගන්නේ අමුෙන්මයි එකතු කරගන්නේ. ඉතින් හිස්සොලි වලදී අපි තම්බල උළුහල් එක්ක එකතු කරගත්තට මෙතනදී නිකන් ජූස් එක එකතු කරගන්න නිසා මම එකතු කරගත්තේ නැහැ. මොකද ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි නිසා. අනිවාර්යයෙන්ම කියනවා try කරලා බලන්න. try කරලා බලලා results කියන්නේ කියලාත් ඔන්න ආදරෙන් මතක් කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට කියලා නම් ඔයගොල්ලෝ හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න කියනවා. ආදරේ